වර්නිස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ විනාඩි 10ක් වගේ ගොඩක් අඩු කාලයකින් රසවත් මස්කට් විශේෂයක් හදාගන්න විදිහ. අපි මේකට බොම්බේ හල්වා එහෙම නැත්නම් කරච්චි හල්වා කියලා කියනවා. ඉතින් මේක ඉන්දියාවේ ගොඩක් ජනප්‍රිය රසකැවිලි විශේෂයක්. අපිට මේක ගොඩක් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් ගොඩක් අඩු කාලෙකින් හදාගන්න පුළුවන්. ඉතින් බලන්න මේ පහසු රසවත් මස්කට් කොහොමද හදන්නේ කියලා. බොම්බේ හල්වා හදන්න මූලික වශයෙන් අපිට අවශ්‍ය වෙන්නේ කෝන් ෆ්ලා. මම මෙතන කෝප භාගයක් අරගෙන තියෙනවා. ඒක මේ වගේ ලොකු මික්සින් බෝල් එකකට දාගන්නවා. ඊළඟට මම මේකට ඇල් වතුර කෝප එකමාරක් එකතු කරගන්නවා මේ විදිහට. දැන් මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. කෝන් ෆ්ලා ටික වතුරත් එක්ක හොඳින් දිය වෙලා කැටිති ඇති නොවන මට්ටමට හොඳින් දිය කරගන්න මේ විදිහට. කෝන් ෆ්ලා ටික හොඳින් දිය කරගෙන එක පැත්තකින් තියනවා මම. ඊළඟට මේ වගේ ටිකක් හොඳින් ඉඩ තියෙන භාජනයක් අරගෙන සීනි කෝප්ප 1යි කාලක් එකට දාගන්නවා. ඒත් එක්කම වතුර කෝප්ප එකකුත් සීනි එකට දාගන්නවා. ඊළඟට සීනි ටික හොඳින් දිය වෙනකන් ලිපේ තියන් මේ විදිහට හැඳි ගන්න ඕනේ. ලිපේ ගින්දර මධ්‍යම මට්ටමේ තියාගන්න. දැන් ඔයාලට පේනද සීනි ටික හොඳින් දිය වෙලා යාන්තම් බබළු දමන මට්ටමට ඇවිත් තියෙන්නේ. ඊළඟට මම කරන්නේ මේකට දිය කරගත කෝන් ෆ්ලා මිශ්‍රණය දාගන්නවා. කෝන් ෆ්ලා එක සීනි එක දාන්න කලින් චුට්ටක් ආයි මේ විදිහට මිශ්‍ර කරගන්න. මොකද ආයෙත් මේකේ කෝන් ෆ්ලා ටික මිදිලා තියෙන්නේ. දැන් මේක නොනවත්තාම හැඳි ගාමින් ලිපේ තියාගෙන ඉන්න ඕනේ මේ විදිහට. මේක හැඳි ගාන එක නතර කරලා කෝන් ෆ්ලා වෙන වෙනම තැඹිලා පුංචි කැටිති ඇති වෙන්න පුළුවන්. ඒ නිසා නොනවත්තා මේ විදිහට හැඳි ගන්න. තවමත් ලිපේ ගින්දර මධ්‍යම මට්ටමේ තමයි තියෙන්නේ. ඔයාලට දැන් පේන්නේ නැතිමයි කෝන් ෆ්ලා සහ සීනි මිශ්‍රණය සාමාන්‍ය තික් ගතියකට ඇවිත් තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ මට්ටමේදී මම ගී මේසැඳි 4ක් එකතු කරගන්නවා වරින් වර. ඔයාලට ගී වෙනුවට බටර්, පොල් තෙල් මේ ඕනම දෙයක් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ එකක් බලන්න ඔයගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කළා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් දෙන රතුපාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් වෙන්නේ නැතුව නරඹන්න පුළුවන්. දැන් මම මේකට කොළ පාට ෆුඩ් කලර් තේ හැඳි කාලක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට මෙතනදී ඔයාලා කැමති කලර් එකක් එකතු කරගන්න පුළුවන්. රතු පාට, තැඹිලි පාට මේ ඕනම පාටක්. ඊළඟට ෆුඩ් කලර් ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ මස්කට් මිශ්‍රණයට. දැන් ඔයාලට පේනවා අපේ මස්කට් මිශ්‍රණය තවත් තික් ගතියකට ඇවිත් තියෙන කියලා. මම මෙන්න මේ වෙලාවේදී එනසල් කුඩු තේ හැඳි කාලක් එකතු කරගන්නවා. ඒ වගේම හිණිරි කපාගත්ත කජු ටිකකුත් එකතු කරගන්නවා. දැන් මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඉතින් සුපුරුදු විදිහටම වීඩියෝ එකට අදාළ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. ඔයාලට පේනවා අපේ හල්ලා මිශ්‍රණය හොඳින් තික් ගතියකට ඇවිත් තියෙන කියලා. ඒත් ඒක මේ විදිහට මැදින් අදිද්දී දෙපැත්තට වෙන් වෙලා ගොඩක් ඉක්මනින් යා වෙනවා. ඒ කියන්නේ තාමත් අපේ මිශ්‍රණය නියම පදමට ඇවිත් නැහැ. අපි මේ විදිහටම හල්ලා මිශ්‍රණය ලිපෙන් තියාගෙන ඉන්න ඕනේ. ඔයාලා මේ වෙලාවේදී පේනවා අපි හල්ලා මිශ්‍රණය එක ගොඩකට එකතු කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි දොඩොල් හදාද්දී අදාළ පදමෙද්දි මට්ටමට මෙන්න මේ වෙලාවේදී අපි මේක ලිපෙන් ඉවත් කරගන්න ඕනේ. අපි කල්ැත්තුව මස්කට් ටික දාන්න සුදුසු තැටියක් මෙන්න මේ විදිය තෙල් ටිකක් ගාලා ලෑස්ති කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මේකට ප්ලාස්ටික් භාජනයක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම දැන් මස්කට් මිශ්‍රණය මේ විදිහට සෙට් වෙන්න තියෙන භාජනෙට දාගන්නවා. ඊළඟට අපි මේක මේ විදිහට ටිකක් පැදලි කරගන්න ඕනේ උඩින්. ඊළඟට මම මේක උඩින් මේ විදිහට කජු ටිකක් දාගන්නවා ආයෙත්. දැන් අපි මස්කට් ටික හදලා ඉවරයි. ඊළඟට අපි මේක සෙට් වෙන්න පැය 2ක් විතර පැත්තකින් තියන්න ඕනේ. ඉතින් මස්කට් මිශ්‍රණය නියම පදමට ඇවිත් නම් මස්කට් හතු භාජනේ සීතල වෙලා තියෙන පුංචි පුංචි කෑලි එකතු කරලා බලන්න. ඒක මේ විදිහට හොඳින් ගුලි කරන්න පුළුවන් නම් මස්කට් මිශ්‍රණය නියම පදමට ඇවිත් තියෙන්නේ. පැය 2ක් විතර ගියාට පස්සේ අපේ මස්කට් මිශ්‍රණය හොඳින් සෙට් වෙලා තියෙන්නේ. ඊළඟට මම මේක වෙනත් භාජනයකට මාරු කරගන්නවා මේ විදිහට. ඔයාලට පේනනේ ගොඩක් පහසුවෙන් මේක ගැලවිලා එනවා කියලා. ඒ වගේම ඔයාලට පේනවා ඇති ගොඩක් හොඳින් සෙට් වෙලා තියෙනවා කියලා. ඒක මම මේ විදිහට අනිත් පැත්තට හරවලා ගත්තා. ඊළඟට මම මේක කපලා පෙන්නන්නම් කොහොමද ඇතුළේ තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක කපද්දිත් අපි කඩෙන් ගත්ත මස්කට් කපන විදිහටම කැපෙනවා කියලා. ඔගොල්ලෝ දකින්න ඇති අපිට මේ මස්කට් එක හදන්න ගොඩක් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් තමයි ගියේ. ඒ වගේම හරිම අඩු කාලයක් තමයි ගියේ.
ඒ නිසා වලට ගොඩක් පහසුවෙන් ගොඩක් අඩු මුදලකින් මේ මස්කට් එක හදාගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මස්කට් කෑල්ල ඇතුළත් හරිම ලස්සනට තියෙනවා කියලා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න. මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.